ඔයා සුපර්හිරෝ මූවි ෆෑන් කෙනෙක් නම් මේ අවුරුද්දේ මාරම ලස්සන ෆිල්ම් ටිකක් රිලීස් වෙනවා. ඔයා බලන්න ඇති. තව ළඟදි ෆිල්ම් එකක් රිලීස් වෙන්න තියෙනවා. DC ලගේ ෆිල්ම් එකක් BLUE BEETLE. BLUE BEETLE. මං හිතන්නේ මං ඒක නම කිව්වා හරි. කොහොම හරි කවන්නේ. අපි ඒකට මූවි පෝස්ටර් එකක් ක්‍රියේට් කරන්න ඕන. අපි යමු මූවි පෝස්ටර් එකක් ක්‍රියේට් කරන්න. ඊට කලින් එඩිටිං ඇනිමේෂන් වලට අදාළ වීඩියෝස් තමයි මම කරන්නේ. සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. පළවෙනියටම ඩොකියුමන්ට් එකක් ක්‍රියේට් කරගන්න ඕනේ. නිව් ඩොකියුමන්ට් එක. මම මේ ආර්ට්වර්ක් එක හදන්න හැම ඉමේජ් එකක්ම ගත්තේ Google එකෙන්. ඔයාලට මගේ මේ ඉමේජ් ටික ගන්න පුළුවන් මගේ YouTube description එකේ ඇති link එක. පළවෙනියටම කරන්නේ මම මේ සුපර්හිරෝ කැරක්ටර් එකේ background එක remove කරගන්න එක. හරි මම මේ විදිහට බෑග්ග්‍රවුන්ඩ් එක සෙට් කරගත්තා. ඊට පස්සේ මම කරන්නේ මේකට මාස්ක් එකක් දාගන්න එක. මාස්ක් එකක් දාගත්තට පස්සේ මම මේකේ පොඩි අඩුපාඩුවක් දැක්ක. මේකේ පොඩ්ඩක් කට් වෙලා තියෙනවා උඩින්. ඉතින් මේක ෆිල් කරගන්න මම මේකෙම තියෙන මේ පොඩි කැලි ටික පාවිච්චි කරනවා. පෙන් ටූල් එක අරන් මේකේ තියෙන මේ ආම් එකකින්ම මම සෙට් කරගන්නවා මට ඕනි විදිහට සෙට් වෙන කැලලා. හරි මට මේ ඔක්කොම දැන් තල්ලේ එකක් විදිහට ඕනි. දැන් මම මේ ඔක්කොම මර්ජ් කරනවා. ඊට පස්සේ මම කරන්නේ මගේ බෑග්ග්‍රවුන්ඩ් එක හදාගන්න යන එක. ඉතින් මට ඕනි බෑග්ග්‍රවුන්ඩ් එක නිකන් සිටි එකක බෑග්ග්‍රවුන්ඩ් එකක් තමයි මට ඕනි. මට මේ ඉමේජ් එක තමයි මේකට හම්බුනේ. ඉතින් මේක ඇඳුමේ කලයකටත් මැච් වෙන හින්දා තමයි මම ගත්තේ. මේක මේ කැරක්ටර් එකේ එක පැත්තකින් yellow එලියක් එනවා. ඉතින් ඒකට මැච් වෙන විදිහට මම හදාගන්නවා මේ මගේ බෑග්ග්‍රවුන්ඩ් එක. හරි මෙහෙම හදාගත්තට පස්සේ මට හිතුණා මේක බ්ලර් කරන්න ඕනි කියලා. මොකද මේකේ බෑග්ග්‍රවුන්ඩ් එක එච්චර තිබ්බට සාර්ථක වෙන්නේ නැහැ. ඉතින් මම ටිකක් බ්ලර් කරගන්නවා. හරි මේ වගේ බ්ලර් එකක් දුන්නාට පස්සේ මට සෙට් බෑග්ග්‍රවුන්ඩ් එක. දැන් මම මේකේ කලර් හදාගන්න එක කරන්නේ. කලර් හදාගත්තට පස්සේ මට හිතුණා පොඩි ස්මෝක් එකක් වගේ ගියා නම් හරි කියලා. ඒක වයිට් විදිහට මම මෙහෙම හදාගන්නවා. ඊට පස්සේ තමයි මම මේ ඉමේජ් එක ලෝගෝ එකක් විදිහට තමයි යූස් කරන්න යන්නේ. මේකේ තියෙන දේවල් ටික මකා ගන්න. මම රෙඩි කරගන්නවා මගේ ඉමේජ් එක හදන්න.
දැන් තියෙන මේ ආට් එකේ වැදගත්ම දැනක් මොකද මම හිතුවා ලයිටින් වගේ ඉෆෙක්ට් වගේ ගන්න ඕනි කියලා. මොකද මේ සුපර් හීරෝ කැරක්ටර් එකේ මම දැක්කා YouTube එකේ ට්‍රේලර් එකේ පොඩි ලයිටින් ගතියක් තියෙනවා එයාගේ පවර්ස් වැඩ කරද්දි. හරි මම මේ ඉමේජස් ටික තමයි මම තෝරගත්තේ. මේකේ පළවිලට මම කරන්නේ කලර්ස් අයින් කරලා ඉවරලා මේකේ ලයිට් අප් කරලා තමයි මම මේකේ බ්ලෙන්ඩ් මෝඩ් මාරු කරගන්නේ. ඉතින් මේ ආර්ට්වර්ක් එකේ වැදගත්ම කැලල තමයි ලයිට් ඇන්ඩ් කලර් බැලන්සින් කියන්නේ. ඉතින් මේ ආර්ට්වර්ක් එක කරනකොට මම කලර්ස් දෙකක් හැදුවා දෙපැත්තට. ඒ වගේම තමයි දෙපැත්තෙම ලයිටින් වැටෙන විදිහ වෙනස්. එක පැත්තක ලයිට් වැඩි, එක පැත්තක ලයිට් අඩු. ඉතින් මේ තියරි එක පාවිච්චි කරලා තමයි මම මේකේ හැම දෙයක්ම ලයිට් කරන්න යන්නේ. තව පොඩි රියල් ගතියක් ගන්න මම මේකට ඩස්ට් ඉෆෙක්ට් එකකුත් ඇඩ් කරනවා. ඒ වගේම තමයි ඒ ඩස්ට් පාටිකලු මම ඒ කලර් එකට සෙට් වෙන විදිහට බ්ලෙන්ඩ් කරනවා. නැත්තම් ඒක කැතයි. දැන් තමයි වැදගත්ම කොටසක් තියෙන්නේ මේකේ හයිලයිට් ටික හදාගන්න එක. හයිලයිට් වගේම මේකේ ඩාර්ක් ඒරියා එකත් හදාගන්න ඕනේ.
මෙහෙම ආට්වර්ක් එක ගොඩක් දුරට හදාගත්තට පස්සේ මම කරන්න ඊළඟට කලර් බැලන්ස් කරන එක. කැමරා රෝ එක යූස් කරලා හරියට කලර් බැලන්ස් කරගත්තාම මේක තමයි මගේ ෆයිනල් ඉමේජ් එක. ඉතින් මේ ආර්ට්වර්ක් එක හදන්න මට පැයක විතර කාලයක් ගියා. මේකේ වැදගත් කොටස් ටික විතරයි මම දාන්නේ. ඉතින් ඔයගොල්ලෝ කැමති නම් මේ ආර්ට්වර්ක් එක මගේ Instagram එකෙන් හරි Facebook එකෙන් හරි ගන්න පුළුවන්. හරි. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු මේ වගේ ආර්ට්වර්ක් එකක් එක්ක.